හලෝ යාළුවනේ අදත් අපි හම්බුන අපේ දෙවනි ලොග් එකෙන් දැන් තම්බ්නේල් එක දැක්ක ගමන්ම ඔයගොල්ලෝ දන්නවා මොකද්ද ලොග් එක කියලා. ඉතින් දැන් වෙලාව 5යි කාලයි උදේ 2 hours later. උදේ කෑම කෑවා. දැන් වෙලාව 8යි කාලයි. දැන් ඉන්නේ දඹදෙනියේ. A few moments later. දැන් අපි මේ හච්චි කුච්චි යන්නේ. දැන් කයිට් යන ගමනේ මට කුඩේ අල්ලන්න එක්කෙනයි. රජතුමා හිස දන් දෙච්ච තැනට අපි ආවා. මේ හුල්මන් තියනවද දන්නේ නැහැ තාම. මෙතන තාත්තේ අරට වඩා අලිය ගලන්න ඕනේ පුතේ. අයියෝ ඈ? ඉතිසංගබෝ ආහුදුරුවෝ රජතුමා හිස දන් දෙච්ච තැන තමයි මෙතන හච්චි කුච්චි පහළට යන්න මම පහළට ගිහින් පෙන්නන්න තව. මේ මෙතන තියෙනවා එතන විතරක් මීදුම තියෙනවා. දැන් බලන්න මම පෙන්නන්න එතන තියෙන පේනවද දන්නේ හරියටම. අර ඒ තැන විතරයි මීදුම තියෙන්නේ. ඒක තමයි මම දන් දුන්නා කියලා කියන්නේ. ඒ ගල උඩ යටේ ගල් ගන්න තමයි. ඔව්. එතකොට අතන ගන්නේ. ඒක ආකෘතියක් තමයි එතන ඉදි කරලා තියෙන්නේ. ඊයෝ ගලේ ආකෘතියක්ද? ඔව්. අන්න අතනලු දන් දීලා තියෙන්නේ. අර අතන ඒ කලින් මේ ලොකු කරන්නේ. A few moments later. ඉතින් ඒතර මේ නම හත්ති කුච්චි. දැන් බෝඩ් එකක් දැක්කේ නේද? හත්ති කුච්චි. මොකක්ද දෙමළ අපි දී හොයලා ආයි නිකන් හොයලා 2 hours later. අපි දැන් දවල් කෑම කෑවා. දැන් වෙලාව 3යි කාලයි. 10 කිලෝමීටර මූලික බහුලත්වය 10 කිලෝමීටර 60ක් විතර තියෙනවා. අසලක ගාමි. අසලක ගාමි. අසලක ගාමිනී මොකද්ද ඩෝසරේ නේද? අසලක ගාමිනී පෙන්නලු ඕම්බයක් ඉතේ පැටක් ඩෝසරේට පැනපු. මේ පැත්තේ වැවක් තියෙනවා. අපිට පේනවා දැන්. අසලක ගාමිනී තර මේ රාපුලා ඉඳන් වැස්ස දැන් නම් ටිකක් කොනේ ටිකක් එළිය දිනවා. දැන් අසලක ගාමිනී ස්මාරකේ ගාවට යන්නේ. Later. දැම්ම. වීල් එක අපි දැන් ඉන්නේ කයිට්ස් වල BOC එක. BOC එකේ උඩ තට්ටුවේ තමයි තියෙන්නේ ගෙස්ට් එක. BOC. BOC
First floor managers quarters. Second floor holiday hall. Excuse. Number 1, number 2. අනිත් දෙකේ තියෙනවා මේක AC පොඩක් වැඩ කරන්න පොඩක් අමාරුයි. කවන්නේ අද AC උන්නේ ආ නැහැ දැන් නේද? ඒක නෑ කොහොමද මේ ඔක්කොම නේද? ඔව්. ඩ්‍රයිවර් ටයිම් පෙද්ද තියෙන්නේ පොඩි රූම් එකේ. මොකද? BOC holiday. ඒක ඩ්‍රයිවර්. අන්න පිටිපස්සේ කලපුව තියෙන්නේ අයිනේ. ඉන්න නැද්ද? කොරිඩෝව අරින්න බෑ දැන් නම් වැස්සයි පොඩ්ඩක්. ඒ නියමයි. මාර ලස්සනයි. යාපනයේ kites වල යාළුවනේ මේ කවුද අඳුරන එක්කෙනෙක්ද? Later. දැන් පියානෝ නැතක් ගහන්න රැට. ඒක සෝදලා. A few moments later. මෙන්න කෑම එක දැල්ලෝ egg පරිප්පු noodles. The next day. ඉතින් අපේ kites vlog එකේ දෙවෙනි දවස මම දෙන්න නැගිට්ටා. තාම නම් වහින පාටක් නැහැ. A few moments later. අතනින් පේන්නේ පතක්. යට වෙලා අයියෝ අපි දමකොළ පට්නේ පේදුරු තුඩුවට යන්න හැදුවේ දැන් බෑ යට වෙලා යාපනේ යට වෙලා අයියෝ දැන් අපිට යන්න කොහෙවත් නැහැ හිර වෙලා ඉන්නේ උදව් කරන්න මේ ලයිව් එකක් යනවා නම් උදව් මේ වෙලාවට හස්කාර නැගිටලා අපි පේදුරු තුඩුවට යන්න ගියේ යන්න බෑ යට වෙලා Later. පියා දමේ තම කොළ පටුන මේ ඔච්චර මේව ගන්න එපා පේන්නේ නැහැ බය වෙන්න එපා Eventually. ලංකාවේ උතුරු කෙළවරට ආවා. පේදුරු තුඩුව යාවා. අර පැත්තේ ඉන්දියාව දෙන්නේ නැහැ අපිට. වහිනවා අප්පා. Later. මේවා තමයි අපි තෝසේ මුඩු වඩේ තමයි රට ගෑවේ. කාලා ගියා නිදා ගන්න. The next day. යාපනයේ kites ගමනේ තුන්වෙනි දවස අපි දැන් ගෙදර යනවා අද දැන් වෙලාව
7:20යි. හොඳටම හුලං එළියේ. Later. ඉතින් අන්තිම දවසේ කයිට්ස් හොලිඩේ රිසෝට් එකේ අද අපි යනවා. දැන් ඉස්සෙන් මෙන්න මෙහෙට යන්න. අපි ගියා. අපේ දෙවන vlog එකත් ඉවරන ගමන්ම like, share, subscribe